ලක් ඇඩ්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. විකුණන්න තියෙන ගෙස්ට් හවුස් එකක් ගැන විස්තර කියන්න අද මම ඔයාව එක්කන් යන්නේ ගල්කිස්සට. ගල්කිස්ස බීච් රෝඩ් එකේ තමයි මේ විකුණන්න තියෙන ගෙස්ට් හවුස් එක තියෙන්නේ. හරි. එහෙමනම් අපි යමු මේ ගෙස්ට් හවුස් එක බලන්න. ඔයා කොළඹ ඉඳලා එනවනම් දෙහිවල ටවුන් එකට ඇවිල්ලා ගල්කිස්ස පැත්තට තවත් කිලෝමීටරයක විතර දුරක් යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් වෙරළ පාර නැත්තම් බීච් රෝඩ් එක හම්බ වෙනවා. ඔයා දැන් බීච් රෝඩ් එකේ කෙළවරටම යන්න. බීච් රෝඩ් එකට මුහුණලා තියෙන ඔයාට පේන මෙන්න මේ ගෙස්ට් හවුස් එක තමයි විකුණන්නේ. මේ වන විට ස්පා ආයතනයක් සඳහා මෙහි එක් කොටසක් බදු දීලා තියෙනවා. ඒ නිසා ඇතුළත වීඩියෝ දර්ශන පෙන්විය නොහැකි අතර ඒකෙන් මාසිකව සැලකිය යුතු ආදායමක් ගන්නවා කියලා තමයි අයිතිකරු කිව්වේ. මේ තමයි ගෙස්ට් හවුස් එකේ පාකින් එක. එකවර වාහන කීපයක් මෙහි පාක් කරන්නත් පුළුවන්. ඒ වගේම දෙමහල් ගෙස්ට් හවුස් එකක්. පිටතින් තියෙන මේ පඩි පෙළෙන් උඩු මහලට යන්න පුළුවන්. ගෙස්ට් හවුස් එකේ ඇතුළට ගියාම රිසෙප්ෂන් ඩෙස්ක් එක සහ කස්ටමර් වේටින් ඒරියා එක දකින්න පුළුවන්. ඒකම තියෙනවා විශාල ඉඩකඩ සහිත ලිවින් ඒරියා එක. ඒ වගේම සුව පහසු ඇටැච් බාත්රූම් සහිත නිදන කාමර හතරක් තියෙනවා. නිදන කාමරවල වීඩියෝ දර්ශන තමයි මේ ඔයාට පේන්නේ. පර්චස් 15ක ඉඩමක තමයි මේ දෙමහල් ගෙස්ට් හවුස් එක හදලා තියෙන්නේ. අනික ගල්කිස්ස බීච් එකට යාබදව තියෙන වැඩි වාණිජ වටිනාකමක් සහිත හරිම සුන්දර තැනක්. මේ තමයි ගෙස්ට් හවුස් එකේ කිචන් එක. ඒ වගේම රේල් පාරෙන් එහා පැත්තට වෙන්න රෙස්ටුරන්ට් එකක් තියෙනවා. රෙස්ටුරන්ට් එක තියෙන්නේ පර්චස් 8ක ඉඩමක. ගල්කිස්ස බීච් එකට මුහුණලා තියෙන හින්දා දෙස් විදෙස් සංචාරකයන්ට අපූරු තැනක්. රෙස්ටුරන්ට් එකේ වීඩියෝ දර්ශන තමයි මේ. ඉතින් ඔයාට අවශ්‍ය නම් රෙස්ටුරන්ට් එක ගන්නත් පුළුවන්. ඒ වගේම හොඳ ආදායමක් ලබන රෙස්ටුරන්ට් එකක්. කොළඹ දෙහිවල ගල්කිස්ස කොමර්ෂල් ඒරියා එකක තියෙන ඉඩමක් හින්දා ලෑන්ඩ් වැලියු එක වැඩි. ඉතින් මේ දේපළ විකුණන්නේ පර්චේස් එකක් ලක්ෂ 50කට. ඒ වුණාට මේ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඉතින් හැම අතින්ම නාගරික පහසුකම් තියෙන මේ වගේ තැනක් ඔයාට ආයේ ගල්කිස්ස බීච් සයිඩ් එකෙන් නම් ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා තිරයේ දිස්වන දුරකථන අංක වලින් අයිතිකාරට කෝල් එකක් දීලා මේ දේපළ අරන් දාන්න. හැබැයි මේ චාන්ස් එක මිස් කරගන්න එපා. එහෙනම් ඉතින් හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. එතකම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි..